ග්‍රාමීය පාලම් ව්‍යාපෘති යටතේ බිංකිරීම ඇතිවන්න කොට්ටාසේ අගාරවැල් පොතු බැව පාලම ඉදිකෙරුණි රුපියල් ලක්ෂ 95ක් වැය කරමින් ප්‍රාදේශීය ලේකම් කොට්ටාස කිහිපයක් යා කෙරෙන මෙම පාලම ඉදිකිරීම තුලින් අවට ගම්මාන රැසකට ගම් වතුර තර්ජන එල්ලවීමද පහව ගොස් තිබෙනවා. මේ පාලම ඉදිකිරීමත් එක්ක ගම් රාශියක් යා කරන ඒ වගේම ප්‍රදේශ රාශියක් යා කරන විශාල ජනතාවකට ඉතාම කෙටියෙන් Tamanට අවශ්‍ය ස්ථානයට යන්න පුළුවන් මොකද ඉතා විශාල දුර ප්‍රමාණයක් යන්න තිබුණා මේ පාලම හදන්න නැතුව තියෙන කාලේ ඒ නිසා මම හිතන්නේ ජනතාවට විශාල වාසි රැසක් සමග තමයි පාලම ජනතා ඇතියට පත් කරන්න හැකියාව ලැබුණේ ඒ වෙනුවෙන් රජය අති විශාල මුදල් ප්‍රමාණයක් වේදම් කළා ග්‍රාමීය පාලම් වැඩසටහනට ඇතුළත් කරලා ඒ කාර්යභාරය කිරීම පිළිබඳව මම විශේෂයෙන්ම මගේ සතුට ප්‍රකාශ කරන්න කැමතියි.